මේ join now click කරපු ගමන් open වෙන්නේ Adsterra direct link එකක්. හරි. ඉතින් එතකොට ads play වෙනවා. එතන income එකක් ඔයගලන්ට එනවා. ඕක තමයි සරලම සිද්ධාන්තය. හරි. ඉතින් අපි බලමු මේක දැන් කොහොමද අපි share කරන්න කියලා. මේක share කරන්න අපි අද use කරන්නේ Tumblr කියන එක. ඔයගොල්ලෝ දන්නේ නැති Tumblr කියලා platform එකක් තියෙනවා. ගොඩක් කට්ටිය දන්නේ Pinterest, FB, Instagram ඔය වගේ වනේ share කරන්න use කරන. අපි අද use කරන්නේ Tumblr කියලා platform එකක්. ඉතින් මේකේ traffic එක monthly එනවා. monthly traffic එක 147 million එනවා. හරි. 147 million traffic එකක් එනවා. ඉතින් හොඳ traffic එකක්. මේක account එකක් හදාගන්න තියෙනෙත් මහ ලොකු දෙයක් නෑ. account එක හදන්න තියෙන්නේ මෙන්න මේ විදියට. Welcome guys. ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් අරන් ආවේ. අද කතා කරන්නේ Adsterra ගැන වීඩියෝ එකක්. ඉතින් Adsterra වල tricks and tips එක යන වීඩියෝ එකක්. ඉතින් අද අපි කරන්නේ join our cooking class කියලා පොඩි form එකක් හදලා ඒකට Adsterra link එක දාලා ඒක click කරාම Adsterra එකෙන් ads play වෙලා එහෙම පොඩි වැඩක්. හරි. ඉතින් වැඩි කතාවක් නැතුව අපි වීඩියෝ එකට යන්න. ඕගොල්ලන්ට මේකට blog එකක් තියෙන්න ඕනේ. blog එකක් හදාගන්න වීඩියෝස් මම දාලා තියෙනවා. ඊට පස්සේ theme එක කැමති theme එකක් දාගන්න. හරි. මම නම් දාලා තියෙන මෙන්න මේ theme එක. ඔයාලට මෙතනින් theme එකක් කැමති එකක් set කරන්න පුළුවන්. ඒක ලොකු ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන post කියන එකට ගිහලා new post කියන එකට යන්න ඕනේ. හරි. new post කියන එකට ගිහිල්ලා ඔයා මෙන්න මෙතනින් HTML view කියන එක දාගන්න ඕනේ. හරි. ඊට පස්සේ මම description එකට දාන්න link එකක්. ඒකෙන් ගිහිල්ලා ඔයා source code එක download කරගන්න. ඒ code එක copy කරලා මෙතෙන්ට paste කරන්න. හරි. paste කළාම මෙන්න මේ වගේ තමයි එන්නේ. හරි. ඒක තමයි source code එක. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ code එකේ එක තැනක් තියෙනවා change කරගන්න. ඒ තමයි මෙන්න මෙතන action කියන තැන. action කියන තැන ඉස්සරහින් මෙන්න Adsterra එකේ link එක තියෙනවා. ඒ link එක අයින් කරලා ඔයාගේ Adsterra එකේ link එක ගන්න තියෙන්නේ. හරි. ඉතින් Adsterra account එකක් හදන විදිය ඒවා playlist එක මම දාලා දිනවා. ඔයාලට තියෙන direct link එකට ගිහලා මෙන්න මෙතනින් Adsterra link එක copy කරගන්න. ඔයාගේ මෙතන link මුකුත් නැත්නම් ඔයාලට create direct link click කරලා ඔයාලට link එකක් ගන්න පුළුවන්. ඒ link එක මෙන්න මේ ටික අයින් කරලා මෙතන තියෙන link එක අයින් කරලා එතෙන්ට paste කරන්න. එතකොට ඔයාගේ link එක තමයි එන්නේ. හරි. මේ ටික මෙහෙම මැකුවා. ඔයා copy කරගත්ත link එක මෙතෙන්ට දැම්මා. හරි. දාලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙන H2 කියලා මෙතන join our cooking class කියලා තියෙනවනේ. අන්න ඒකත් copy කරලා මෙතන title කියන එකට දාන්න. හරි. ඔන්න ඔය පොඩි change එක තමයි ඉතින් කරන්න තියෙන්නේ. වෙන මොකුත් කරන්න දෙයක් නැහැ. දාලා publish කියන එක දෙන්න තියෙන්නේ. හරි. අපි බලමු publish වුණාට පස්සේ ඒක කොහොමද පෙන්වන්නේ කියලා. හරි. ඔන්න ඔය විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ මේක share කරන්න. share කරලා මේක දැන් cooking class එකට join වෙන්න කැමති අය මෙතෙන්ට නම දානවා. ඊට පස්සේ email එක දානවා. email එක දාලා ඒගොල්ලන්ට තියෙන්නේ මෙන්න මෙතන join now කියන එක click කරන්න. මේ join now click කරපු ගමන් open වෙන්නේ Adsterra direct link එකක්. හරි. ඉතින් එතකොට ads play වෙනවා. එතන income එකක් ඕගොල්ලන්ට එනවා. ඕක තමයි සරලම සිද්ධාන්තය. හරි. ඉතින් අපි බලමු මේක දැන් කොහොමද අපි share කරන්න කියලා. මේක share කරන්න අපි අද use කරන්නේ Tumblr කියන එක. ඔයගොල්ලෝ දන්නේ නැති Tumblr කියලා platform එකක් තියෙනවා. ගොඩක් කට්ටිය දන්නේ Pinterest, FB, Instagram ඔය වගේ වනේ share කරන්න use කරන. අපි අද use කරන්නේ Tumblr කියලා platform එකක්. ඉතින් මේකේ traffic එක monthly එනවා. monthly traffic එක 147 million එනවා. හරි. 147 million traffic එකක් එනවා. ඉතින් හොඳ traffic එකක්. මේක account එකක් හදාගන්න තියෙනෙත් මහ ලොකු දෙයක් නෑ. account එක හදාන්න තියෙන්නේ මෙන්න මේ විදියට. මෙන්න මෙතන sign me up කියලා තියෙනවා. ඒක click කරලා මෙතන continue with Google දුන්නාට පස්සේ account එක හැදෙනවා. හරි. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන create කියන එකට යන්න ඕනේ. create ගිහලා මෙතන තියෙනවා මේ set එකක්. මෙතන අපි දෙනවා text කියන එක. text කියන එක ගහලා මෙතෙන්ට අපි ලස්සනට attract කරන විදිහට script එකක් හදා ගන්න ඕනේ. script එක හදන්න තියෙන්නේ ඔයාලට chat GPT එකට යන්න ඕනේ. chat GPT එකට මම prompt එකක් දෙන්නම්. ඒ prompt එක ඔයා copy කරලා එතෙන්ට paste කරන්න. හරි. මම description එකට මේ set එකම දාන්නම්. ඊට පස්සේ prompt එකේ මේ ඉස්සරහම තියෙන කැලි දෙක අයින් කරන්න. අයින් කරලා මෙතන date එක වා දාගන්න. හරි. දැන් මේ ඔක්තෝබර් මාසෙ ඉඳන් මම මෙහෙම ඔක්තෝබර් කියලා දානවා. ඊට පස්සේ ටිකක් සති දෙක තුනක් නෙමෙයි මාසයක් විතර ටිකක් දිග තියලා ඒ කියන්නේ කල් තියලා වා date එකක් දාගන්න ඕනේ. දැන් අද ඔක්තෝබර් 12 මම ඉතින් 30 කියලා දානවා. හරි. ඉතින් මේ විදිහට දාලා වා මේක send කරන්න prompt එක. එතකොට එයා ලස්සනට ඔයාට article එකක් ලියලා දෙනවා. හරි. cool විදිහට ලස්සනට quality එකම article එකක් ලියලා දෙනවා. ඔයාලට තියෙන එක copy කරලා මෙන්න මෙතෙන්ට paste කරන්න. හරි. ලොකු දෙයක් නැහැ. ඊට පස්සේ මෙන්න මේක copy cut කරලා මෙතන title කියන එකට දාගන්න. හරි. හරි. දැන් ඔන්න okay ඔක්කොම. හරි. ඊට පස්සේ මෙන්න මෙතන දෙනවා join now කියලා මම මෙන්න මෙතෙන්ට අපේ link එක දාගන්න ඕනේ. link එක කියන්නේ අපි අර හදපු post එකේ link එක. හරි. මෙන්න මේක. මේ link එක මෙහෙම උඩ copy කරලා ඔයාලට තියෙන්නේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා මෙහෙම ඒ කියන්නේ join now කියන එක මෙහෙම mark කළාට පස්සේ මෙන්න මෙතන තියෙනවා link කියලා මේ මගේ mouse එකේ තියෙන. අන්න ඒක click කරලා මෙතන link එක paste කරලා enter කරලා නම් හරි. හරි. එතකොට මේ link එක ඒ join now කියන button එක click කරපුවා කෙලින්ම open වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන photo එකක් දාන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම cooking course කියලා හරි කොහොම හරි ඔයාලට AI වලින් generate කරලා හරි Google එකේ තියෙන image එකක් හරි කමන්නේ. අරගෙන මෙතනින් කැමති photo එකක් download කරගන්න. හරි. download කරලා ඔයාලට තියෙන මේ photo එක මෙතෙන්ට upload කරන්න. හරි. මගේ ඔන්න download වෙලා තියෙන එකක් මම මේක මෙහෙම upload කරනවා.
හරි වැඩේ 100%ක් ඕකේ දැන්. හරි ඊට පස්සේ යට තියෙනවා ඇඩ්ස්ටැග් කියලා. ඉතින් ඇඩ්ස්ටැග් කියන්නේ හැෂ්ටැග් වගේ වැඩක්. ඉතින් ඔතෙන්ට අපි දාන්න ඕනේ cooking course. හරි food class. ඔය වගේ ඔයාලට ගැලපෙන ඒවා. හරි food recipe. හරි kitchen. හරි ඔය වගේ ඔයාලට මෙතන හැෂ්ටැග් 10ක් 15ක් දාගන්න. හරි කිසි ප්‍රශ්නයක් නැහැ. දාලා ඔයාලට තියෙන්නේ post now කියන එක ක්ලික් කරන්න විතරයි. හරි ඉතින් මේකත් අර Facebook වගේ තමයි ලොකු traffic එකක් එනවා. මිලියන 147ක traffic එකක් එනවා මාසෙකට. ඉතින් ඔයාලට මේකෙනුත් traffic එකක් ඇද ගන්න පුළුවන්. හරි Pinterest වගේම තමයි. හරි මේකෙනුත් වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි වීඩියෝ එක යන්නේ. ඔය Tumblr කියන platform එකේ ඕන දෙයක් ඔයාලට share කරන්න පුළුවන්. ඉතින් පට්ට ගේමක් ගහන්න පුළුවන්. ඉතින් traffic එක ඇවිල්ලා මෙතන දැන් ඔය දැන් මේක බලන අය මේ class එකට free නේ. free හින්දා මේකට join වෙන්න කට්ටිය කැමතියි. එතකොට ඒගොල්ලෝ name එක දානවා, email එක දානවා, join now click කරපු ගමන් කෙලින්ම Adsterra කියන link එකක් තමයි එන්නේ. එතකොට ad play වෙනවා. හරි ඉතින් ඔය විදිහට තමයි ඔයගලන්ට කරන්න තියෙන්නේ. ඉතින් Adsterra කියන තනිකර tricks and tips වලින් match එකක් ගන්න එකක්. මේ බලන්න දැන් මෙතන 154ක් තියෙනවා මේ මාසේ. ඉතින් වැඩක් කරගන්න පුළුවන්. හරි. ඉතින් ওই තනිකර මගේ යන්නේ tricks and tips වලින් තමයි Adsterra වල income එක එන්නේ. හරි. ඉතින් වැඩක් කරගන්න පුළුවන්. මම හිතනවා වීඩියෝ එක හොඳ ඇති කියලා. ඉතින් Tumblr එක ගැන තව වීඩියෝස් කරන්නම් ඉස්සරහට. තව මේකේ වීඩියෝ මේකක් තියෙනවා මේ band.us කියලා. මේකත් ඇත්තටම හොඳයි. මේකත් ඒ කියන්නේ මේ වීඩියෝ ෂෙයා කරන්න, ෆොටෝ ෂෙයා කරන්න හොඳයි. මේකත් හොඳයි. ඒ කියන්නේ මේක US වල එකක්. මේකත් ඔය වගේම වැඩක් කරගන්න පුළුවන් එකක්. Tumblr එක වගේම මම ඉස්සරහට මේක ගැනත් වීඩියෝ එකක් කරන්නම්. එහෙනම් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න ෂෙයා කරන්න. එහෙනම් ගිහින් එන්නම්. මම හිතනවා ඔයගලන්ට වටින්නේ නැති කියලා. Adsterra tricks and tips series එකේ playlist එකේ තවත් වීඩියෝ එකක් තමයි අද ගෙනාවේ. ඉස්සරහට තව වීඩියෝස් ගොඩක් ගෙනවා. දැන් මේ වෙද්දි Adsterra එකෙන් හොඳ ඉන්කම් එකක් ගන්න කට්ටිය මට personally chat කරලා තියෙනවා. ඒතකොට comments දාලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය ඉන්නවා. withdraw ගත්ත කට්ටියක් ඉන්නවා. withdraw ගන්න මම වීඩියෝ එකක් කරලා තියෙනවා. කොහොමද withdraw කරන්නේ? crypto තමයි දාන්න ඕනේ. ඒක ගැන කතා කරලා තියෙනවා. හරි එහෙනම් ගිහින් එන්න ජය වේවා.